තාක්ෂණය පිළිබඳ සොයන හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා මේ එකතු වෙලා ඉන්න ටෙක්නිකල් ටයිම් YouTube channel එකත් සමගයි YouTube content creator කෙනෙක් හැටියට කටයුතු කරද්දී ඔයාලා ගොඩක් වෙලාවට ඔයාලගේ background එකේ වීඩියෝ edit කරද්දී background එක පිළිබඳව ගොඩක්ම සැලකිලිමත් වෙනවා. අද මම මේ වීඩියෝ එකකින් අරන් ඉන්නේ කොහොමද green background එකක් ඉවත් කරලා වෙනත් background එකක් ඇඩ් කරන්න කියලා තමයි මේ වීඩියෝ එක පුරාවටම කතා කරන්නේ. එක දිගටම මා සමග රැඳී ඉන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම ඔයාලා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. මම අලුතෙන් වීඩියෝ එකක් දැම්ම සැනින් ඔයාලගේ ළඟට ගෙන්න ගන්න. අපි බලමු කොහොමද මේ KineMaster application එකේ මේ green background එක ඉවත් කරලා වෙනත් background එකක් add කරන්නේ. ඔයාලත් බලන්න ඔයාලගේ වීඩියෝ එකට මේ විදිහට කරලා ඉතාමත් වැදගත් වෙනවා මේ වීඩියෝ එක. අපි වීඩියෝ එකටම ගිහින් බලමු මොකක්ද මේ කියලා. කොහොමද මේ දේ කරන්නේ කියලා. මුලින්ම ඔයාලා KineMaster application එක open කරාට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි ඔයාලගේ තීරයේ දිස්වෙන්නේ. ඊට පස්සේ එතනින් ඔයාලා plus සලකුණ click කරන්න. ඊට පස්සේ ගොඩක් වෙලාවට ඔයාලා YouTube වීඩියෝ අප්ලෝඩ් කරන්න 16:9 ක්ලික් කරලා පළමුවෙන්ම ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට පේනවා ඇති ඉහළ මීඩියා කියන ඔප්ෂන් එකක් තියෙනවා. මේ මීඩියා කියන ඔප්ෂන් එක ක්ලික් කරලා ඔයාලට අවශ්‍ය බෑග්ග්‍රවුන්ඩ් එකක් සිලෙක්ට් කරගන්න. ඔයාලා ගොඩක් වෙලාවට බෑග්ග්‍රවුන්ඩ් සිලෙක්ට් කරගනිද්දි මතක තියාගන්න no copyright බෑග්ග්‍රවුන්ඩ් අනිවාර්යෙන්ම ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න. මේ විදිහට මම මේ වගේ බෑග්ග්‍රවුන්ඩ් එකක් තමයි සිලෙක්ට් කරගන්නේ. ඊට පස්සේ බෑග්ග්‍රවුන්ඩ් එක ක්ලික් කරාට පස්සේ මෙතනින් ඉහළට ගිහින් ඔයාලා ඕකේ කරන්න. ඕකේ කරාට පස්සේ ඔයාලා මේ බෑග්ග්‍රවුන්ඩ් එක වීඩියෝ එකේ අවශ්‍ය ප්‍රමාණයට ඔයාලා සිලෙක්ට් කරගන්න ඕන. ඔයාලගේ වීඩියෝ කොයි තරම් වෙලාවක් තියෙනවද ඒ වෙලාවත් සමග සංසන්ධනය කරලා ඔයාලගේ වීඩියෝ එකට අවශ්‍ය ප්‍රමාණයට මේක සිලෙක්ට් කරගන්න ඕන. බෑග්ග්‍රවුන්ඩ් එක වැඩි කරගන්න ඕන මේ විදිහට. ඔයාලට පේනවා ඇති මේ විදිහට ඔයාලා වීඩියෝ එකට අවශ්‍ය ප්‍රමාණයට බෑග්ග්‍රවුන්ඩ් සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඕකේ කරන්න. ඕකේ කරාට පස්සේ ඔයාලට layer කියලා ඔප්ෂන් එකට යන්න. layer කියලා ඔප්ෂන් එකට ගියාට පස්සේ ඔයාලා ෂූට් කරගත්ත වීඩියෝ එකේ දැන් කොටසක් මම මෙතනට ඇඩ් කරනවා. මම මේ විදිහට green color එකත් එක්ක තමයි මේ දේ කරන්නේ. ඒක නිසා මෙන්න මේ වගේ කොටසක් මම ඇඩ් කරගෙන පළමුවෙන්ම ඔයාලට කරන්න තියෙන cropping කියලා ඔප්ෂන් එක ක්ලික් කරන්න ඕන. එතනින් ක්ලික් කරාට පස්සේ ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට ඔයා වීඩියෝ එකේ එඩිට් එකට අවශ්‍ය ප්‍රමාණයට මේ කලර් එක තියෙන කොටස සිලෙක්ට් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මම මෙන්න මේ විදිහට තමයි ඒ green color background එක විතරක් අදාළ කරගෙන අනිත් ඒවා කපා හැරලා මේ විදිහට ඔයාලට කරන්න. ඊට පස්සේ ඔයාලා okay කියන එක ක්ලික් කරන්න ඉහළ. ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මේ background එකට මේ වීඩියෝ එක තමයි සෙට් කරන්නේ. දැන් බලමු අපි කොහොමද මේ green color screen එක ඉවත් කරන්න කියලා. ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ මේක ඕකේ කරලා මෙතනින් ඔයාලගේ අවශ්‍ය වීඩියෝ එක ක්ලිප් එක ක්ලික් කරලා ගන්න. එකපාරක් ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති chroma key කියලා තියෙන ඔප්ෂන් එක. chroma key කියන ඔප්ෂන් එකට ගිහින් ඒක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඉහළින් පේන ඔයාලට enable කියලා. ඒක ඕකේ කරන්න. enable කරාට පස්සේ ඔයාලට දැක ගන්න පුළුවන් මෙතනින් color එක adjust කරගන්න පුළුවන් ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට. මේ background එක මෙන්න මේ විදිහට තමයි ඉවත් වෙන්නේ. ඔයාලා YouTube වීඩියෝ කරද්දී මේ green color screen එක ගොඩක්ම වැදගත් වෙනවා. ඒ වගේම මතක තියාගන්න මෙතනින් ඔයාගේ green color screen එක සමානව කලර් එක සිලෙක්ට් කරගන්නත් අමතක කරන්න එපා. එහෙම නැත්නම් හරියට
ඔයාලගේ වීඩියෝ එඩිටින් එකේදී වීඩියෝ එක බෑග්ග්‍රවුන්ඩ් එක ඉවත් වෙන්නේ නැහැ. ඒක නිසා ඒකත් මතක තියාගන්න. ඔයාලා වීඩියෝ එක මේ විදිහට ග්‍රීන් කලර් බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරද්දි වෙනත් බෑග්ග්‍රවුන්ඩ් එකක් ඔයාලා ඇඩ් කරගන්නදී මේකත් අනිවාර්යෙන්ම ඔයාලා මතක තියාගත යුතු කාරණයක්. ඒ වගේම මෙතනින් ඔයාලට මේ ඔප්ෂන් එක ක්ලික් කරාට පස්සේ මෙතනිනුත් ඔයාලට කලර් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මේ විදිහට ඔප්ෂන් කීපයක්ම මෙතනිනුත් ඔයාලට කරගන්න පුළුවන්. එතනත් ඕකේ කරාට පස්සේ මම ඔයාලට පෙන්වන්න දැන් කොහොමද මේ වීඩියෝ එක ඇතුළේ මේ බෑග්ග්‍රවුන්ඩ් එක මම ඉවත් කරලා වෙනත් බෑග්ග්‍රවුන්ඩ් එකක් ඇඩ් කරලා මේ විදිහට කරගත්තේ. මෙන්න මේ විදිහට තමයි වීඩියෝ එක අවසානයේ ප්ලේ වෙන්නේ. මම හිතන්නේ ඊටම සුළු මුදලකින් මේ දේ ඔයාලා YouTube content creator කෙනෙක් ඇරෙට කරගන්න පුළුවන්. මම හිතනවා මේක ඔයාලට ඊටමත් වටිනවා වීඩියෝ එකක් වෙනවා. තවත් දෙයක් ඔයාලා මතක තියාගන්න. මේ කලර් එක තවත් වෙනස් කරන්න මේ ඇඩ්ජස්ට්මන්ට් කියලා ඔප්ෂන් එකට ගිහින් ඇඩ්ජස්ට්මන්ට් ක්ලික් කරලා පස්සේ මෙතනින් කලර් එක වෙනස් කරගන්න පුළුවන්. මේ විදියට ඔයාලා කලර් එක වෙනස් කරගන්න. ඔයාලට පේනවා ඇති මෙතන මේ ඔප්ෂන් තුනම උපයෝගී කරගෙන ඔයාලා කලර් එක වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම දැන් ඔයාලට පේනවා ඇති මම මේ බෑග්ග්‍රවුන්ඩ් එක ඉවත් කරලා අලුත් බෑග්ග්‍රවුන්ඩ් එකක් ඇඩ් කරලා මේ විදියට කරගන්න. ඔයාලගේ වීඩියෝස් වලට ඉතාමත් වටිනවා. මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලා යම් කිසි දෙයක් දැනුමක් අවබෝධයක් ලබා ගන්න ඇති. තවත් වීඩියෝ එකකින් මේ වගේම හමු වෙමු. හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. තෙරුවන් සරණයි.